ශ්‍රීලංකාව පිළිබඳ IMF විදායක මණ්ඩල දෙවැනි සමාලෝචනය අවසන් වීම සම්බන්ධයෙන් අද උදේ මාධ්‍ය හමුවක් පැවැත්ුණා. මාර්ගගත ක්‍රමයේ උසියේ පැවති මෙම මාධ්‍ය හමුවේදී ශ්‍රී ලංකාව පිළිබඳ IMF ජ්‍යෙෂ්ඨ නියෝජිත පීටර් බොයර් ඇතුළු කණ්ඩායම වොෂින්ටනයේ IMF මූලස්ථානයේ සිට මාධ්‍යවේදීන්ගේ ප්‍රශ්නවලට පිළිතුරු ලබා දුන්නා. We of course fully respect the democratic process for elections to take place in any country and අපි සම්පූර්ණයෙන්ම ගරු කරනවා ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රියාවලිය. ඕනම රටක මැතිවරණයක් පවත්වන්නේ නම් අපි එම ක්‍රියාවලියට අනුගත වෙනවා. මේ ඇතැම් විට වැඩසටහනේ කාලරාමුවට සුළු වශයෙන් බලපාවි. එහෙත් අපි සාකච්ඡා ඉදිරියට ගෙන යනවා වැඩසටහනට අනුකූලව සහ ප්‍රතිසංස්කරණ ඉදිරියට ගමන් කරන ආකාරයෙන්. මැතිවරණයක් තවම කැඳවා නැහැ. ඒත් අපි ඒ ගැන අවධානයෙන් සිටිනවා. ශ්‍රී ලංකා බලධාරීන් සමගත් සාකච්ඡා කරන බලාපොරොත්තු වෙන අපිට මැතිවරණ ක්‍රියාවලියට අනුගත විය හැකි කෙසේද කියා. අපි සියලු පාර්ශ්වයන්ට සවන් දෙන්න සූදානම් වැඩසටහන හා එහි අරමුණු සපුරාගත හැකි කෙසේද යන ආකාරය ගැන. එහෙත් ඉදිරිපත් වන යෝජනා යථාර්ථවාදී විය යුතුයි. එමෙන්ම අදාළ යෝජනා වැඩසටහනේ කාලරාමුව තුළ සාක්ෂාත් කරගත හැකි ඒවා විය යුතුයි. ශ්‍රී ලංකාවේ ණය තිරසරභාවය සඳහා මෙතෙක් ගනු ලැබූ සාර්ථක ක්‍රියාමාර්ග ගැන මෙහිදී අන්තර්ජාතික මූල්‍ය අරමුදලේ ප්‍රශංසාව පළ කෙරුණා. එමෙන්ම රජයේ මූලිකත්වයෙන් අත්කරගෙන ඇති ආර්ථික ප්‍රගතියද IMF සංවිධානයේ පැසසුමට ලක් වුණා. උද්ධමනය අඩු කිරීමට හැකිවීම තුළින් දිළිඳු ජන කොටස්වලට විශාල සහනයක් උදාකර දීමට හැකිව තිබෙන බවයි IMF නියෝජිතයන් ප්‍රකාශ කරන්නේ.